ලෝක ළමා දිනයදා ශ්‍රී ලංකාවේ බාලදක්ෂයන් තබන යෝධ පියවර. ස්ටෙප් පියවර ජාතික ක්‍රියාන්විතය. ගල්කිස්ස මුහුදු තීරයෙන් ඇරඹේ. රට වට මුහුදු තීරයත් වෙරළත් සංරක්ෂණය කිරීමේ අරමුණින් ප්ලාස්ටික් ප්‍රතිචක්‍රීකරණය කරමින් ලබා ගන්නා නූල් අනුසාරයෙන් නිමවෙන බාලදක්ෂ කරලෙන්සුවක් ඔබත් ගෙල පළඳින්න. එහෙනම් බාලදක්ෂ නැන්දමින් අපි හමුවෙමු. දන්නවනේ තැන ගල්කිස්සේ ස්ටීම් බෝල් අසල වෙරළ තියෙනවා. වැඩි විස්තර සඳහා ආසියා පැසිෆික් කලාපීය අනුකමටු සමාජික සමයේ පණිවිඩකරු ශ්‍රී ලංකා සම්බන්ධීකාරක ලක්ෂාන් පෙරේරා අමතන්න. දුරකථනය 077 2 37 29 22. A steps towards nature.